Alif. Yatlu ikut nene. Hari ini lagi kelihatan deh na. Jantre palandin naga. Jantre palandin naga. Sudusu nekata ganim. Sudusu dinia ganim. Situ kalayutui. Ikai kian de bulan de bedemat ya. Jantre palandin naga. Yantre palandin naga. Sudusu nekata ganim. Sudusu nekata ganim. Sudusu dinaya ganim. Sidu kalayutu ya. Sidu kalayutu ya. Misalnya ramah hati aku juga, api eva ke pevi pevi inna kota, dina hatta peven depe, eh peven na kota, malah kita rak unut, mukadha keran nih, malah kita rak unut, api aniwara emma make keran, eh emma kili kita rak keran nogih emma beri awastra oleh kili hara mantra ke halung kiri kan matura, pada make iya nih metuma, matura enggak galau iskana kiri, emma dia kahalat iya nih. Ikan yang tiga pahadan na puluan. Oh, eh ma puluan, meh ma. Dan eva ge dia kerat di. Api balan noni meh antare itamat hadisi ekak de. Eh ma hadisi ekak na. Yantare de multena dina wa. Multena di ila. Yantare adinda aram bakar lana hene. Api baby makne wene. Anna ya wasta apa itu puluang ngarak kiwa lagi kiliharna mantar. Ita balaga tu kiliharna mantar dia nama. Malah kita itu ya nama. Malah kita le berada kat itu okkam ini berada kerana nama. Apa enama? Enne gaya tu lantai me. Elian gihila naan nama. Naan ne kahapan kiri pan hari kasala kiliharna mantar. Ekin naala. Geta goda enne. Awamah dehi tienne api. Eh dehi usah bawa khawalan kerku atur utama naan ini, eh naala ini bisa biaya, eh hemat ya cuma giam pasti utama gete ini. Im pasu awam davas punak pat, itu nih ngihar pebiye itu. Hebei me mona deh kohomat ibu natun, tenata sudusu vidhiya ta sudusu akar, eh tapi hasirenda oni. Eki ane, yam kene kavit kiwat mata menna meva ge. Apasmara ya, mimes mora ya tiennama, mata ikmanimma yang teriak pelanda anda oni. Kiwa tan meka me kono masa ya, me masa tu nu iwaruna hamend. Deng awapakse me awapakse iwaruna hamend. Eh mana me kian oni? E mahatya ge samahara vita era aspeknya kenda puluan. Sanjay mahatya deng samahara Sanjay mahatya dana, era aspeknya kian le. Eh manusia ke eras teke apalah kahalnya, unah ada ekam me barapatala kaman ni, samaharat me eras teka wasta wedi, godak kaya diunuicha wasta tienno, jothi sepet tinggalna, eva game matama, yantre petemu tapi da puluan yantre kara pelan aja na, abai yantre kili orita huye nama, yantre erdan tellega jiwam keragaan da puluan yaksa balapaya matte, kili a huye netividiya te. Ada agan-da puluang kematian wa kili harna mantra eking kili kapagan-da puluang kematian wa namut awam dawas tunakpat pevenda e malagewal hari kota halugewal hari eking pasu. Ehemana tuh gihing evilla naal evilla kahapeng iha gana ehemana tuh dehi yusawaling naala geta evilla vala yantre yandinda wa yantre jiwam karanda wa ganda ipa eka palaprayojanya neh. Eh inda, eva ke dewal lorda, awuru ko hamakara, megas mesa asre, mileta niya makaran depa, niya mas asre, ita asre, hari ita, me niya matenita, sudu sudu matenita, beda karan lor.
හදිස්සි කියලා 108ක් ජප කළ යුතු තැන අටවා හත් පාරක් 21 පාරක් ජප කරලා අවසන් කරන්නත් එපා. හරිද හරියට කරන්න. අනිවාර්යෙන් හරියනවා. ඒකාන්තයි. හරි. මොනවා හරි ගැටලු තියෙනවද? ඒක ගුරුතුමනි මේ මම අහලා තියෙනවා. ආ ඔව් මම අහලා තියෙන ගුරුතුම දැන් මලගයක් කියලා දින 7ක් යනකම් මේ ගම තුල දෙයක් සිද්ධ වුණා කියන මලගයක්. ඔව්. එතකොට දැන් සාමාන්‍ය වශයෙන් කියනවනේ දින 7ක් යනකම් එහෙම දෙයක් කරන්න මෙපා කියලා. ඊය විශේෂ යන්ත්‍රයක් එහෙම දාන්න එපා කියලා. ඔව්. කියනවා. ඒතර ඒ මොන වගේ වලටද? විශේෂයෙන්ම බුද්ධ යන්ත්‍රවල කිලි නැහැ. හිතන්නකෝ මාතංගේසරි යන්ත්‍රයක්. මාතංගේසරි යන්ත්‍ර පිළිබඳව අපි ඉදිරියට කතා කරනවා. මාතංගේසරි කියන්නේ කවුද? මාතංගේසරි අම්මා මොන ස්වරූපයේදීද අපි මේ යන්ත්‍ර හදන්නේ කියන එක කතා කරනවා. ඒ මාතංගේසරි යන්ත්‍රයක් හදන මොහොතේදී අපි පේවෙන අවස්ථාවේදී අවම වශයෙන් ස්ත්‍රියක් අතින් උයන ගැහැණියක් අතින් උයන කෑම කන්නේ නැහැ. කෑම ටිකක්වත් කන්නේ නැහැ. ගැහැණු කෙනෙක් මේ යන්ත්‍රේ හදනවා නම් පිරිමි ඇසුරක් ලබන්නේ නැහැ. පැහැදිලිද? පිරිමි ඇසුරක් ලබන්නේත් නැහැ. පිරිමි ආශ්‍රයයට යන්නේත් නැහැ. මේක දෙපැත්තරම සමානව හදාගන්න මං කියනවා නම් පිරිමි ගැහණු කෙනෙක් අතින් උයන කෑමක්වත් ගන්න එපා කියනවනම් ඔයාලා පිරිමි කෙනෙක් අතින් දෙන ගැහණු අයට මම මේ කියන්නේ ස්ත්‍රී අයට පිරිමි කෙනෙක් අතින් දෙන වතුර උගුරක්වත් බොන්න එපා. අන්න ඒ තරමට පේවිය යුතුයි මාතාංගේසරි යන්ත්‍රයක් හදනකොට. ඒ වගේ යන්ත්‍රවලදී අර වගේ කිලි ඔය දවස් තුනෙන් වගේ පේවිලා හරියන්නේ නැහැ. අනිවාර්යයෙන්ම මේ යන්ත්‍රයේ කරපළඳින්න ඉස්සලා දවස් 7ක් පෙවෙන්න කරපළඳින මොහොතේ සිට ඒ යන්ත්‍රයේ අඳින මොහොතේ සිට කරපළඳින්න දවස් 7ක් විතර ගත වෙනවා. දවස් 7ක් විතර ගත වෙනවා. ඒ දවස් 7ක් පෙවෙනවා කරපළඳුවෙන් පසු නැවත දින 7ක්. මේ දෙක මේ දින 21 ඇදුරත් ආතුරයත් දෙන්නම පෙවිය යුතුමයි. නැතුව මේකේ පල ප්‍රයෝජනයක් ගන්න බෑ. ගුරුතුමනි දැන් ඔය කරන කාලය ඇතුළත අපි හිතමු දැන් ඔය දින ගාන ඇතුළත ඔය ගමේ මලගයක් වුණොත් එතකොට මොකද වෙන්නේ? ගමේ මලගයක් වුණාට ප්‍රශ්නයක් නැහැනේ. අපි යන්නේ නැහැනේ. එමෙ යන්න වුණොත් ඒ වැඩකට ඉවර කරලා නැවත ආයේ මුල සිට මේ සිද්ධාන්තය කළ යුතුයි. මොකද මාතංගේසරි යන්ත්‍රේ හදිසියකට පරන්දන එකක් නෙමෙයි. පැහැදිලිද? ඔව්. මට අහලා තියෙන විදිහට ඔක යන මාතය? මම අහලා තියෙන විදිහට දැන් ඔව්. එහෙම මලගයක් ඒ ගම තුල සිද්ධ වුණත් කරන්න එපා කියලා මම කලින් අහලා තියෙනවා. ආව. ඒ යන්ත්‍ර තියෙන මාතය මුළු ගමටම පලඳන යන්ත්‍ර තියෙනවා. ඒ කියන්නේ මුළු ගමම ආරක්ෂා වෙන ආරක්ෂා යන්ත්‍රයක් තියෙනවා ගමට ඇතුල් වෙන පාරක් තියෙනවනේ ගමට ඇතුල් වෙන අන්නේ පාරේ එල්ලනවා යන්ත්‍රයක් ගමක් ආරක්ෂා කරන යන්ත්‍රයක් අන්න ඒ වගේ යන්ත්‍ර කාණ්ඩයේදී ඒ ගමේ කොහේ හරි කොටහළු ගයක් හරි මලගයක් හරි වුණොත් එහෙම අන්න ඒ කාණ්ඩයේ යන්ත්‍ර වලට කිසිම පිළිසරණක් නැත. පැහැදිලිද? ඔව් ගුරුතුමනි දැන් මෙහෙම තව දෙයක් තියෙනවානේ. දැන් අපි හිතමු ආතුරේකට අපි ඔය වගේ හොඳ බලගතු යන්ත්‍රයක් දානවා. ආ. එතකොට අපි හිතමු එයාගේ ළඟම ඥාතියෙක් නැති වෙනවා. හ්ම්. එතකොට එයා අනුගමනය කළ යුතු පිළිවෙල මොකක්ද? නැති උනෙන් පස්සේ. එහෙම නැත්තම් එයා ඉන්න ගෙදර හිතන්නකො දුවක් හරි ගමන්නේ කොටහලුණා කියන්නකො. හරිද? එතකොට යන්ත්‍රයේ බල බිඳිලා ඉවරයි. ඔව්. එතකොට ඒ කිල්ලට අහු වෙලා ඉවරයි. ඒතර අපි අර ඇච්චර මහන්සිලා කරපු දේ ප්‍රයෝජනක් නැති වෙනවා ඒ ලාව. නැති වෙනවා.
දැන් සමහරු ඉන්නවා ගෙදර එමන් හදිසියක් උණ හැටියට අක් ගාලා ගලවලා වල්ලා බුදු පහන ළඟින් තියනවා නේද? ඔව්. ඔව් එහෙම කරාට හරියන්නේ නැහැ. ඔය ඉතින් ඒ ගෙදරම කොටහළු වෙලා නම් ඒක හරියන්නේ නැහැ. හරියන්නේ නැහැ. ආහා. ඒක මොහොතකට හරි ඒ යන්ත්‍රයේ තෙන්ඩ අහුණා නම් ඒ යන්ත්‍රයේ පළක් නැත. තේරුණා. තේරුණා. එහෙම වුණොත් ඒ වගේ දෙයක් වුණොත් ඒ යන්ත්‍රයේ ඒ වෙලාවම ගලවනෝනේ. ඒ ගලවන එකේ භූමියෙන් හරි කමන්නේ ඉවත් කරලා වෙන පන්සලකින් හරි කමන්නේ තියලා මේක වැඩ කටයුතු ඔක්කොම ඉවරලා නැවත පේ වෙලා අර වගේ ලොකු මහන්සියක් අවශ්‍ය නැහැ. මාතාංගයේ ශරී යන්ත්‍රයේ ලක්ෂවාරයක් ජප කරන තැනදී ඒ වගේ ලොකු දෙයක් කරන්න අවශ්‍ය නැහැ. බුද පූජා සත්කාර තිබ්බා එක දවසක් එක රැයක් මහන්සි වෙලා 1008 වරක් හරි 10000 වාරයක් හරි කමන්නේ ජප කළා නැවත පළඳින්න පුළුවන්. බල පිහිටවන්න පුළුවන් ඒ යන්ත්‍රයේ. හා හා ඔව් එහෙම කරන්න පුළුවන්. හරි බොහොම සතුටුයි. හරි ඊට පස්සේ මොකක්ද අපි ලියාගත්තේ? හතරක් ලිව්වා. හතරක් ලිව්වා නේ? ඔව්. හරි පහ ලියන්න. රාහු කාලය මරු සිටින දිසාව මගහැරීම. රාහු කාලය මරු සිටින දිසාව මගහැරීම. අයලියා ගන්න. දවසට සහ ගුරුකමට අධිපති. දවසට සහ ගුරුකමට අධිපති දෙවියන් පිදීම. දවස් හතට දෙවිවරු හත් නමක් වැඩ ඉන්නවා. දෙවිවරු හතක් වගේම සෑම ග්‍රහයෙකුටම අධිපති දෙවියෙක් ඉන්නවා. දින හතට අධිපති ග්‍රහයෝ ඉන්නවා. ඒ වගේ ගොඩක් තියෙනවා මේ ජ්‍යොතිෂය හා බැඳී යන විෂයමාලාවක් තමයි මේක. ජ්‍යොතිෂය දන්න මහත්මයෙක් යන්ත්‍ර ශාස්ත්‍රයේ අනිවාර්යෙන් දැනගත යුතුයි. ඒ පැත්ත දන්නවා නම් පරිපූර්ණයි සම්පූර්ණයි. යන්ත්‍ර ශාස්ත්‍රය දන්න කෙනෙක් ජ්‍යොතිෂය පැත්ත අනිවාර්යෙන් දැනගත යුතු වෙනවා. එහෙම වුණාම ඒ විෂයමාලාව සම්පූර්ණයි. පූර්ව නේද? ඔව් පූර්ව කෘත්‍ය. පූර්ව කෘත්‍ය. හරිද? ඊට පස්සේ ලියාගන්න. දවසට සහ ගුරුකමට අධිපති දෙවියන් පිළිම ගල ලියාගත්තා. ඊළඟ එක ලියාගන්න. සුබ දිසාවට අභිමුඛව යන්ත්‍රාසනය තැනීම. සුබ දිසාවට අභිමුඛව යන්ත්‍රාසනය තැනීම. ඊළඟ ලියාගන්න. සුබ මුහූර්තයකින් ඇරඹීම. සුබ මුහූර්තයකින් ඇරඹීම. සුබ මුහූර්තයකින් ඇරඹීම කිව්වට අර ඉස්සල්ලා කියපු කතන්දරේම තමයි යම්කිසි අවස්ථාවක අපිට හදිසි අවස්ථාවක් සිද්ධ වුණොත් හදිසි අවස්ථාවකදී වැඩක් කරන්න සිද්ධ වුණොත් තැනට සුදුසු නුවණ ස්ථානෝචිත ප්‍රඥාව පාවිච්චි කරන්න ප්‍රයෝජනෙට ගන්න වෙනවා. ඒක ඒ ඒ වෙලාවන් ඒ ඒ කර්මයන් අනුව වෙනස් කරගන්න අපිට සිද්ධ වෙනවා. ඒක අපි ඉදිරියේදී ඒ අන්තර සම්බන්ධව කතා කරනකොට අපි කරගෙන යමු.
hari mam balaporottu na omatya weda mahatya den oy buddha mantra walin pirittara inna ul danawa sura danawa ewa karanawa ne a etakota ewat kili walata ahu wenawada etakota ewatath dakat balala e upan upan welawata ewa hadala ewa balanda onada ne ewa kisi deyak awashya na ha namoth buddha yantra khandeyedi api ඊසාන නැගෙනහිර වගේ දිසාවන් තමයි බලන්නේ මොකද ඒ දෙසින් තමයි දෙවිවරුන්ගේ බැල්ම වැටෙන්නේ අපි බුදුන් සරණ යන සෑම කෙනෙකුටම දෙවියන්ගේ දැපණය දෙවියන්ගේ ආශිර්වාදය දෙවියන් අපිව නිරතුරුව ආරක්ෂා කරනවා බුදුන් සරණ යන හැමෝම ඒ නිසා බුද්ධ යන්ත්‍ර කාණ්ඩයේදී කිසිම කිල්ලක් වැටෙන්නේ නැහැ හැබැයි ඊසාන නැගෙනහිර උතුර පැත්තට මොහොන්ලා මේ අන්තර පිරික්කිරීම කළ යුතුයි. ඒකෙදී පිරික්කිරීමේදී තුන් සූත්‍රයේ මුල මැද අග කියන තුනටම යොදා ගන්න ඕනේ. මේ මම මේ අන්තරවලදී ප්‍රාණ පලිප්පු පුට සිද්ධි සුද්ධි කියන මන්තරවලින් අර ලුණු වැඹුල් දානවා වගේ හොද්දකට අපි ඒව පනපවා ගන්නවා බල පිහිටව ගන්නවා වගේම තමයි බුද්ධ යන්තරවලදී තුන් සූත්‍රයෙන් තමයි බල පිහිටවන්නේ ඒ හින්දා ඒවට කිලි කුණු ප්‍රශ්නයක් නැහැ කුණු කුණු කියලා මේ පිරිසුදුවක් නැතුව කරන්නේ නැහැ අපි ඊටාම ශ්‍රද්ධාවෙන් භක්තියෙන් යුක්තව මේ දේවල් සිද්ධ කරනවා එතකොට එතකොට වේද මහත්තයා මේ වේලාව බලලා නැකත්ේම හදා ගන්න ඕනේ ඒවටත් අනිත්‍ය අන්තර දානවා වගේ නැත්තම් ඒක ප්‍රශ්නයක් නැද්ද නැහැ බුද්ධ යන්ත්‍ර කාණ්ඩේදී එහෙම ප්‍රශ්නයක් නැහැ හොඳයි හරි මම අද මෙහෙම මේ පාඩම් මාලාවට යන්න මම අදහසක් කරේ නැහැ මම ඔයාලගේ ඔයාලත් එක්ක තියෙන ගැටලු निराකරණය කරගන්න තමයි අදහස දැක්ුවේ නමුත් මම මට හිතුණාද මේ පාඩම් මාලාවට අඩිතාලම පළවෙනි පියවර තබන්න ඉතින් සාර්ථකයි අද ඔයාලා කීප දෙනෙක් හරි මයිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න එක ඉතින් දිගටම අපිත් එක්ක සම්බන්ධ වෙන්න මයිත් එක්ක සම්බන්ධ වෙන්න අපි ඉස්සරහට යමු ඉස්සරහට ගියපුවාම ලොකු ලොකු පාඩම් වලදී මේ හැම දෙයක්ම කතා වෙනවා ඔයාලගේ ඔය තියෙන හැම ප්‍රශ්නයකටම විසඳුම් ලැබෙනවා අපේ සමූහය තුල සිටනවා විශේෂ පරණ පැදුරුතුමන්ලා ඉන්නවා එයාලගේ අත්දැකීම් සමුදායක් එක්ක අපි කතා කරනවා එයාලත් එක්ක නිතර නිතර අදහස් හොමාරු වෙනවා අන්න ඒ අවස්ථාවේදී ඔයාලටත් පුළුවන් හොඳ දැනුමක් ආභාෂයක් ලබාගෙන මේ ශාස්ත්‍රයේ නියැලෙන්න මේ ශාස්ත්‍රයේ ඉස්සරහට යන්න මේ ශාස්ත්‍රයේ ඉස්සරහට යනකොට ඔයාලට යම්කිසි ප්‍රශ්නයක් ගැටලුවක් මතු වුණොත් ඕනම මොහොතක මේ සමූහයෙන් උත්තර ලබා ගන්න පුළුවන් මේ සමූහය අදින් හෙටින් අවසන් වෙන එකක් නෙමෙයි ඉඳන් දිගින් දිගටම මේක අපි ඔක්කොම එකම ජාරයක් එකම පවුලක් වගේ ඉඳගෙන මේ වැඩකටයුතු ආරම්භ කරන්න පුළුවන් එහෙම වුණාම අපිට අපි හැමෝටම පහසුයි ඉතින් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා මම සමූහය හදන්නම් මේ කට්ටි පමණක් ඇතුල් කරගෙන අනිත් ඔක්කොම අයින් කරලා එතකොට අපිට පුළුවන් මේ සමූහය තුළ මන්තර යන්ත්‍ර හැම දෙයක්ම හුවමාරු කරගන්න දැන් සමහරොන්ට තියෙන්න පුළුවන් මොනවා හරි අපල තියෙන්න පුළුවන් ඒ අපල වලට අවශ්‍ය යන්ත්‍ර හැම හුවමාරු කරගන්න පුළුවන් ඒ එතකොට මේතන ඉන්නවා ඇදුරුතුමන්ලා ඉන්නවා එයාලගෙන් එතකොට ජ්‍යොතිෂ්‍ය පැත්තේ මහත්තුරු ඉන්නවා ඒ මහත්තුරුන්ගෙන් අපිට ගන්න පුළුවන් මොනවද මොන කවුරු හරි කෙනෙක් යන්ත්‍රයක් හදනවා නම් නැකතක් හදලා දෙන්න මෙන්න මේකට මට හඳහන හදලා දෙන්න කිව්ව නොකර ඉන්නේ නැහැ මේ හැමෝම එක හා සමානයි අපි ඔක්කොම මේ ලෝකේ තෝරා බේරාගත්තු මේ සමාජය තුළ තෝරා බේරාගත්තු පින්වන්ත උතුම්මෝ පුද්ගලයන් කිහිප දෙනෙක් පමණයි මේ කතා කරන්නේ මේ අපි හමු වෙලා මේ දෙයකට පෙළඹෙන්නේ ඒ මේසා පින්වන්ත පුද්ගලයන් කිහිප දෙනෙක් පමණයි මෙතන මේ ඉන්නේ ගුරුතුමනි ඔව් මාත්‍යෝ මම දැන් තමයි මේ වැඩවලින් ඕෆ් වෙලා මේ ආවේ අනේ මට මේ එක දාන්න පුළුවන් නේද හරි මම රෙකෝඩින් එක අනිවාර්යෙන් ගෲප් එකට දාන්න අරගෙන බලා ගන්න මේක මේ සමහර විට රෙකෝඩින් එක වෙලාවට මතක් කරෙත් රෙකෝඩින් එක ඕපන් වුණේ නැත්තම් මෙගා කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න මෙගා කියන ඇප් එක මෙගා.io කියන එක මෙගා.io කියන එක
ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. එතකොට මේක ඕපන් වෙනවා. නැත්තම් YouTube හරහා දාන්න අපහසුයි. එහෙම කරන්න මම කැමති නෑ. මගේ channel එකත් එක්ක සම්බන්ධ මේ සම්බන්ධ කරන්න මම කැමති නෑ මේක. ඒ හින්දා අර මෙගා කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඕපන් වෙන්නේ නැත්තම් මම link එක හදලා දාන්න. මට දවසක් එකමාරක් යයි මේ link එක හදලා දාන්න. සමහර විට පුළුවන් වුණත් මම හෙටම දාන්න group එකට දාන්න. එතකොට බලා ගන්න. හරි මත්. හරි. හරි. වෙන අපි අදට මේ නතර කරමු. අපි හැමනොත් දවස ප්‍රශ්නයක්ද? ඉරිද දවස වගේ නම් ඉරිද ඒක කොහොමද දන්නේ? මට නම් ප්‍රශ්නයක් නැහැ. ආ. අනිත් අයට මට ප්‍රශ්නයක් නැහැ සර්. බ්‍රහස්පතින්ද? බ්‍රහස්පතින්ද? සුධර්ම මහත්මිය නේද? ඔව් සර්. වශීගුරුකම සම්බන්ධව ඔය හැම වශීගුරුකමකදීම බන්ධනයක් එක්ක වශීගුරුකම කරන්නේ බන්ධනයක් එක්කද කරන්නේ කියන එක දහන්නේ. ඔව් සර්. ඔව්. ඔව් ඔව්. හැම එකකම නෙමෙයි. එහෙම නොකරන ඒවත් තියෙනවද? තියෙනවා තියෙනවා. ඒවා අපි ඉදිරියේදී ඉගෙන ගන්න පුළුවන් නේද පැහැදිලිව? පුළුවන් පුළුවන් පුළුවන්. සර් එතකොට අර සමූහයේ දාලා තිබුණනේ මන්තරයක් අර ක්‍රමයක් බලන්න. ඒ ක්‍රමය සාර්ථකයිද දන්නේ නේද? ඒකට හරියට උත්තරයක් දීලා තිබුණ නැහැ කවුරු. ඕකද මේ අර අතට මතුරලා උසේ අර සඳුන් එහෙම ගාලා ඉවර වෙලා එකක් බුලත් පොලයක් කපලා ඉවර වෙලා කන්න පුළුවන් එකක් මම හිතන්නේ සුසිත මහත්තය එහෙමත් දකින්නේ නැති එක. මේ කවුරුත් ඒකට හරි පිළිතුරක් දීලා තිබුණේ අත්දා බලපු කෙනෙක් දාලා තිබුණා මේ සර් දකින්නේ නැති එක. එක තමා මහත්මිය වශීගුරුකම් කියන එක ඔය කියන ආකාරයට කරන්න පුළුවන් දේවල් නෙමෙයි. මමවත් ඒකට උත්තර දෙන්නේ නැත්තේ මට කෙටි පිළිතුරක් දීලා බෑ. ඔයාලට පැහැදිලි නැති මොනවා හරි එක කාරණයක් මම තේරුම් කරන්න ගියපුවාම නිදසුන් උපහැරණ අරගෙන කතා කරන්න ගත්තාම ගොඩ වෙලාවක් ගත වෙනවා. ඒ එහෙම වුණාම ඔය වශීගුරුකම් කාණ්ඩේ ඔය තැනට මට කතා කරන්න පුළුවන් මම මේ පාඩම සම්බන්ධව යම් කිසි දෙයක් ඔබතුමන්ලට දීලා තියෙනවා නම ඒ හින්දා මම ඒකට අත තියන්නේ නැත්තේ මොකද වශීගුරුකම් කියන්නේ එහෙම කරන්න පුළුවන් දෙයක් නෙමෙයි ඔය කියන බුලත් කොලෙන්වත් ඔය කියන අතර මතුරලා තියෙන එකවත් ඒකෙන් කරන්න පුළුවන් දේවල් නෙමෙයි කරන්න පුළුවන් ක්‍රමවේදයක් තියෙනවා ඒ ක්‍රමවේදෙට ගිහිල්ලා තමන් පරණත උනෙන් පස්සේ ආන් ඒක කියලා දෙන්නේ නැතුව එක එක්කෙනා දාන මන්තර වලට උත්තර දුන්නොත් ඒක හොඳ නැහැ ඒක ඔහොම නෙමෙයි මෙහෙම කරන්න කියලා දෙන්න බෑ මට දැන් ඒකයි මම සමූහයේ උත්තර නොදී හිටියේ නෑ නෑ මේ එක ගෲප් එක තියෙන එකක් මේ කතා කරේ. ආ. ඔව්. එහෙම දේවල් කරන්න බෑ කරන්න පුළුවන් ක්‍රමවේදයක් තියෙනවා. සුධර්ම මහත්මිය අපි ඒ ගැන කතා කරමු ඉදිරියේදී. වශීගුරුකම් කාණ්ඩයට ගියපුවාම එතෙන්ට යනකොට ෆිල්ටර් වෙනවා. ඒ ෆිල්ටර් උනායින් පස්සේ
එතකොට දැන් ඔබතුමියට මම දුන්නොත් එහෙම කොඩි වින හදි හෝනියන් නපුරු පැත්ත විනනාස්තිය කියන දේවල් මම සුධර්ම මහත්මියට දුන්නොත් සුධර්ම මහත්මිය කරන්නේ නැහැ කියන එක මම දන්නවා. කරන්නේ දේවල් කරන්නේ නැහැ කියන එක මම සත් සුදත්සේ දන්නවා. නමුත් ඒ දේවල් දැන් එන්න තවත් කෙනෙකුට එතනින් ගියොත් ඊටම පහසු දේවල් තියෙනවා. ඒ දේවල් එහෙම ගියොත් අත්හදා බලන්න හරි කරනවා. එක පාරට එහෙම දෙන්නේ නැත්තේ යම් ක්‍රමවේදයකට තමයි ඉස්සරහට. ඒ ගිහිල්ලා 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 අවශ්‍ය තැනේදී මන් ලබා දෙන්නම් මෙන්න මේක මේ විදිහයි. එතකොට මන් දන්නවා මෙයාලා මේ දේ කරන්න යන්නේ නැහැ. මොකද මෙයාලා දන්නවා මේකේ පිම්පව් හොඳ නරක මොකද්ද කියන එක. ගුරුතුමා. ඔව්. මේ ඉරිද මේ ගුරුතුමාගේ ක්ලාස් එක තියෙනව නේද? මොකද මහත්තයා? ඉරිද මේ ගුරුතුමාගේ ක්ලාස් එකක් තියෙනවද අර මේ සල්ලි දාලා මේ මේ වෙන එක? ඉරිදද? ඔව්. ඉරිද නැමේ සෙනසුරාද තියෙන මහත්තයා? සෙනසුරාද තියෙන්නේ නේ. ආ එහෙනම් ගැටලුවක් නැහැ මේ සෙනසුරාද පුළුවන් මේ ඒකට සහභාගී වෙන්න. දාලා රිසිට් එක දාන්න ගුරුතුමාට. ආ හා හා. හරි සෙනසුරාද තියෙන්නේ අපේ මේ තුස්ත මහත්තයාගේ කණ්ඩායම. ඔය සුධර්ම මහත්මිය, තුස්ත මහත්තයා, ඔය මෙතන ඉන්නවා ජීවන්ත මහත්තයා, මේ කට්ටිය ගොඩක් ඉන්නවා, ටික දෙනෙක් ඉන්නවා. ඒ කට්ටිය තමයි මේ සෙනසුරාද කරන එක කරගෙන යන්නේ. ඒක ඔයාලට බරපතල වැඩි. දැන් ඒකේ ගොඩක් දුර ගිහින් තියෙන්නේ. ඔව්. ඔයාලගේ කට්ටිය වෙනමම ටීම් එකක් විදියට මම අරන් යන්න හිතාන ඉන්නේ. මොකද මේ අතෙන්ද දැම්මොත් එහෙම අමාරුයි. දැන් මෙතන මේ සුධර්මා මහත්මියමත් එතෙන්ද දාලා වල්ලා අන්තිමට මෙයාලට මේ මුල් යන්තර තුනක් හතරක් විතර වගේ මග ඇරුණා. ඒකට දැන් මම ආයේ වෙන දවසක් දාගන්න ඕනේ එයාලට ඒ යන්තර ටික කියලා දෙන්න. අන්න ඒකයි ප්‍රශ්නේ කර තියෙන්නේ. ඒ හින්දා අපි වෙනම යමු. අනේ කොහොම හරි මාව හලන්න පාස මේ ගුරුතුමා මේ මාවත් ඇදගෙන යන්න මම හරි ආසයි මේ විජිත් මහත්තයා නෑ කවදාවත් හලන්නේ නැහැ ඔයාට තියෙන පෞද්ගලික ගැටලුවක් හරි කමක් නැහැ මයිත් එක්ක කතා කරන්න මම විතරක් නෙමෙයි මේ සමූහයේ ඉන්න හැමෝම එක හා සමානයි තුස්ත මහත්තයා වුණත් සුධර්මන මහත්මිය වුණත් මේ හැමෝම යම් යම් වූ දෙයකට සමත්තු ඒ හින්දා හැමෝගෙම අදහස් ගන්න පුළුවන් බය වෙන්න එපා අවුරුත් අතාරින්නේ නැහැ. ඉන්න මොන මොන ගැටලුව තිබ්බත් මයිත් එක්ක කතා කරන්න. අපි එන්න මේ ගැටලු තියනවා කියලා මෙතනින් අයින් වෙන්න එපා. කතා කරලා අපි එක දිගට කරගෙන යමු ප්‍රශ්නයක් නැහැ. වේද මහත්තයා ඒ ප්‍රශ්න කියන් කියන්. පුරුදුමනේ යෝජනාවක් තියෙනවා මේ මේ අර ජ්‍යොතිෂය පැත්ත වෙනම පන්තියක් විදිහට කරන්නකෝ පුළුවන් නම් අපි වෙනම පුළුවන් අය ගෙවීමක් කරගෙන එක කරගෙන යයි මොකද අපි වැඩිකල් ජීවත් වෙන මිනිස්සුත් නෙවෙයි මේක ඉක්මන ඉගෙන ගන්න තරමට හොඳයි ඒකට නම් මාත් එකඟයි ආහ් හරි එහෙමනම් අපි මෙහෙමයි දැම්ම නෙමෙයි අපි ටික මේක පොඩ්ඩක් අල්ලගෙන ඉස්සරහට යන් ගිහිල්ලාවල් අපි සතියක දවසක් වගේ දාලා එහෙමනොත් කරමු ඒකෙදි මේ වැඩි ඈ වේද මහත්තයා මේ ජ්‍යොතිෂ ශාස්ත්‍රයේ පොඩ්ඩක් ඕනේ නේද මේ ගුරුකම් පැත්තරනේ අනිවාර්යෙන්ම ඕනේ අනිවාර්යෙන්ම ඕනේ යම් කෙනෙකුට මේ මොනම මොනම දේ කරන්න ගියත් ජ්‍යොතිෂ පැත්ත අනිවාර්යයි එහෙනම් අපි එවනම් මේ මේ එහෙම කරමු හරි ටික දවසක් යනවා මෙහෙම යන් අපි ඊට පස්සේ අපි වෙනම දවසක් දාගෙන අපි එහෙම නම් ජ්‍යොතිෂ පැත්තත් කරමු මං ඒකේ නෝට් දෙන්නේ නැහැ එමොත් මේ මේ නෝට් දෙන්න කමක් නැහැ ක්‍රිටිකල් ලෙවල් ලා නෝට් ටික දෙන්න එමොත් එකක් කරගෙන යන්න හරි අපි සාමාන්‍ය ජ්‍යොතිෂයේ පාඩම් කරන්න තියෙන නැකත් ටිකයි ඒ සුළු සුළු දේවල් නැනිත් ඔක්කොම ගණන් ගණිතයනේ ගණිතේ තියෙන්නේ ඉතින් ඒක හන්ද ඇත්තටම යන්ත්‍ර මන්ත්‍ර වලට වැඩිය පාඩම් කරන්න අඩු නිසා අර කාලයේ වැයවීම අඩු වෙනවනේ. ඔව්. ඉතින් ඒකට තියෙන්නේ ගණිතයේ ගණිතය නම් දැන් නම් ඉතින් කැල්කියුලේටර් තියෙනවා ගොඩක් අය කැල්කියුලේටර් භාවිතා කරනවා. අර නැකත් ටික පාඩම් කරගෙන තියාගන්න ඕන මේ ටික තමයි මේ
ප්‍රධාන වශයෙන් පාඩම් කරන්න තියෙන නැකත් ටික විතරයි නේද? ඔව් ඉතින්. නැකත් 27යි. ඔය මේ මේ පාඩම් කරන්න නෙමෙයි. අපිට වැඩක් කරන්න ගත්තාම අපිට හොඳ සුදුසු මොකද්ද මොන නැකතද කියන එක බලාගන්න අවශ්‍යතාවය තියෙන්නේ. ඔව්. හරි ඒ ටික මම කරලා දෙන්නම්. ඒ වගේම නිකන් හඳහනක බලාපල බලා ගන්න වගේ දෙයක් ඒවා. ඔව්. එදී කතා කරමු අපි. ගුරුතුමා මේ ඒකට කෝකට කොහොමත් හඳහන. ඒ කියන්නේ ඒක මේ හඳහනක් අඳිනකොට වේලපත් කඩේ හදනකොට මේ නැකත් එක දැනගෙන ඉන්න ඕනේ නේද? ඔව්. ගුරුතුමා තා පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ වරම් තියෙන දරුවන්ට මේ ඔය මේ ඔය මන්ත්‍ර ශාස්ත්‍රයේ මේ කියනකොට ගැටලුවක් වෙන්නේ නැහැ නේද? හොඳ නැති මන්ත්‍ර තියෙනවා. උදාහරණ විදියට ගිනි පේසුමාලාව මහදේව කූට බන්ධනය බේසි බේදා බිසි බිල්ලා මන්ත්‍ර ඒ වගේ දේවල් පාවිච්චි කරන්න හොඳ නැහැ. මම ඒ පාවිච්චි කරන්න හොඳ නැති මන්ත්‍ර මම කියන්නම්. එතකොට ඒවා පාවිච්චි කරන්න නැතුව ඒ වෙනුවට ආදේශකයක් මම ඒ කට්ටියට වෙනම ලබා දෙන්නම්. හරි ඒ වරන් දරුව ඉන්නෝ නම් ඒ කට්ටිය තව කාරණාවක් කරන්න. දැන් මම සම්බන්ධ වුණේ රෝම මතක කියන්නේ ගුරුතුමනි අද සම්බන්ධ වුණේ මුදල් නොගෙවානේ. ඒකට දැන් ගෙවන්න account number එකක් කොයි? හරි ඒක WhatsApp ගැන කතා කරේ නැහැ නේද? අකමැතිද දන්නේ නැහැ. ඔව් ඔව්. තම මේ දවස් රුපියල් 300ක් වගේ පොඩි මුදලක් අය කරන්නේ. ඒ මගේ කාලයට සහ data වලට යන වියදම පමණයි. ඊට අමතරව අපේ තුස්ත මහත්තයාම දන්නවා මීට අමතරව අමතර පන්තියක් විදියට මම යන්ත්‍ර අඳින්න පුළුවන් වෙනකම් කරගෙන යනවා. දැන් මම හෙට බැරි වුණොත් මම එමු සෙනසුරාදා කමන්නේ කලින් අර මේ අපේ සුධර්මා මැඩම් ලගේ පන්තිය කරන්න තියෙනවා. ඒ වගේ මම මට තියෙන පහසු වෙලාවක් බලලා මම එයාලත් එක්ක කතා කරලා කරනවා. ඒ වගේ ඔයාලටත් එහෙමයි අමතර පන්ති වෙනමම කරනවා. ඒවා ෆ්‍රී එකේ කරන්නේ. ඒවට සල්ලි අය කිරීමක් කරන්නේ නැහැ. ඉතින් මේ රුපියල් අපිට එක දාන්න මුදල් ගෙවන්න අවශ්‍ය account number ටික මම මේ අපි කට්ටිය සමූහයක් හදලා මම ඒකට දාන්නම්. ඔව්. හා හොඳයි. හොඳයි සල්ලි ගැන පස්සේ කතා කරමු. ඉස්සෙල්ලා පන්ති ගැන කතා කරමු. මේ ගැන කතා කරලා තියාගත්තාම හොඳයි නේද? මට මාසෙකට එක සැරයක තමයි සල්ලි ගෙවන්න වෙන්නේ. මොකද මාසෙට සතිය ගෙවන්නේ නැහැ වේද මහත්තයා මේ. හා හා හා. මාසෙ සල්ලි එක වගේ එක සැරේ තමයි ගෙවන්න වෙන්නේ. හා හා හා. එක ගැල්ලුවා නෑ. හොඳයි. එහෙමනම් මම අපි අද නතර වෙමු. අපි එහෙමනම් ලබන සතියේ බ්‍රහස්පතින්දා දාගමු. කොමත් ඊට ඉස්සලම සමූහය අපි කතා කරගමු. ගෲප් එකක් මම වෙනම හදනවා ඔයාලව දාලා. එතකොට ඒකෙදි කතා කරගමු. එහෙම හොඳයි නේද නෙල්ක මහත්මිය? හොඳයි එහෙම හොඳයි මහත්තයා. හා හරි එහෙනම් මේ හැමෝටම තෙරුවන් සරණයි. සුබ රාත්‍රියක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මෙත මහත්තයාටත් තෙරුවන් සරණයි. සුබ රාත්‍රියක් වේවා. නිරෝෂි ගමගේ මහත්මියක් තාව නේද? නිමල් චන්දසේන මහත්තයා මොකද්ද? ගුරුතුමා ගැටලුවක් නම් තියෙනවා මට. ඔබතුමත් එක්කම තමයි කතා කරන්න ඕන. ඔව් කියන්න තව විනාඩි 4ක් තියෙනවා. හරි. ගුරුතුමාගේ වරමක් තියෙනවා පොඩ්ඩක් ඔබතුමාගේ අතින් හදා දෙන්න පුළුවන් නම්. හොඳයි මම මොනේ සර මෙන්නම් අප්‍රේල් විතර යනකොට කොනසෙන් ඉන්න ඕනේ. හා හා. එතරම් තියෙන ගුරුතුමා. මොනේ තව? එනේ හිටපු ගමන් ඈ ඔදී එතරම්ම ගුරුතුමා ඉස්සත් යත් එක්ක. හා හා.
itu juga mah pendek nama apa u nanti nanti nali nama mungkin mas dekat awal itu pasi raga nala lagi ya, mesin ekor departum param aku nanti nama. Apa tuh mah mesin panah apa? Iya. Mungkin gambar deh yang kali mana tiba. Itu pasi tanding හදා ගන්නව ඊට පස්සේ මට ශිව දෙයයන්ට ඒ විෂ්ණු දෙයයන්ට ගම්බර අලුත් නවර පත්ති මෑණියර වගේ කියන්න කිව්වා. දැන් අලුත් නවරේ මක් ගිහිල්ලා ආවා මේ මෑණියු කෙනෙක් එක්ක ඇත්තර ගමන සාර්ථකගෙන. මුන්නේ සුමුගියා නවක මුගියා දීපාරන්න ගිය ගුරු වල එච්චරම සාර්ථක වුණ නෑ ගුරුතුමා. මූලිකම වැරද්ද තමා වරමක් ආපු සැනින් දේවාල පස්සේ ගිහිපු එක. දේවාල පස්සේ විවිධ වූ කපු මහත්තුරුත් එක්ක ඔය වගේ ගමන් ගියප එක මූලිකම වැරද්දක්. ඔව් ගුරුතුමා. ඒක පැහැදිලිවම තේරුම් ගන්න ඕනේ. ඔව්. මට වරමක් තියෙනවා නම් මට වඩා බලගතු වරමක් මගේ ළඟම ඉන්න තව හිතවතෙකුට එනවා නම් මම ඒක වළක්වනවා. ආන් ඒ මතේ තමයි ඉන්නේ අද ඉන්න කට්ටිය. ඔය ඒක තමයි උනේ ගුරුතුමා. ඉන්න කට්ටිය. එහෙක එහෙව්වතේ ඔයාගේ ඔය වරම හිර වෙලා තියෙනවා කියන එක සැක සහිතයි. ඔව් තමයි. විනගිරි සංහාරයෙන් දෙහි කැපුවද? තාම කැපුවේ නෑ ගුරුතුමා. ඒක තමයි ඉල්ලගත්තේ. මෙදාට ටිකක් බොඩක් ගැටළු සාගත හින්දා බොඩක් බ්‍රේක් කරා මම. ඒකෙන් කපලා බලන්න. මම මේ ගුරු මේකෙන් කැපුවා මිස් ඉස්සරේලා. මට මන්තර නම් අර ගොඩක් තිබෙන ටිකක් මේ කරගත්ත මම බලන්න කැපුවා. හරි ගියා එකපාරම හරි ගිහිල්ලා අපොන් නැති වුණා කියන්නේ මේ රවුමට වගේ රවුම් කණ්ණාඩි තියෙන්නේ. ඔව්. රවු කණ්ණාඩි අපි බලනකොට අපේ මූණේ පේන්නේ. ඔව්. ඒ විදිහට මූණක් හරසෙලා තියෙනවා. ඉරවීමක් තියෙන්නේ. දොස්තර මහත්තයා. ගුරුතුමා. භාෂාවක් කීපයක් එන්න ආවා. නිමල් චන්දසේන මහත්තයාට උත්තරයක් දෙන්න. මේ උත්තරයක් දෙන්න නේද? ඒකනේ. මෙතුමා හැම දේවාලයකටම ගිහිල්ලානේ මේ එක එක කපු මහත්තුරු අරගෙන. ඒක තමයි මූලික වරද්ද. ඒකෙන් තමයි ඔය වෙලා තියෙන්නේ. හා කිර කිරීමක් කරලා තියෙනවා. ඔව්. මං දුසමට සම්බන්ධ කරලා කීපාර පාරක් බැරි වුණා. මම ඔක මේ ඔබතුමාට විද්‍යාත්මකව ඔක පැහැදිලි කරන්නම් හරිද? දැන් අපේ ලෝකේ දවස පැය 24 වුණාට දිව්‍ය ලෝකවල අනිත් ලෝකවල පැය 24 තමයි. නමුත් කාලයේ ගොඩි වෙනසක් ලොකු වෙනසක් තියෙනවා. ආ ඔව් අපේ දිනේ මේ කෙටි වුණාට මේගොල්ලන්ගේ දිනේ ගොඩක් දිගයි. ඒක නිසා මේ ඒගොල්ලන්ට අපේ දවසක් කියන්නේ සාමාන්‍ය තප්පර ගාණක්. ඒ කියන්නේ බුදුරජාන් වහන්සේ අභිධර්මයේ දේශනා කරන තෞතිසාව තෝරගත්තේ. ඔව්. මේ එතකොට මේ ඒකට ගොඩක් ඉවසීම තියෙන්න ඕනේ. ඔබතුමාට කරන්න තියෙන්නේ හොඳම දේ තමයි ඥාතියා පුළුවන් තරම් බලවත් කරගන්න. ඉන්න ඥාතියා. පින් දෙන්න ඊට පස්සේ බණ භාවනා කරන්න ඔබතුමා බලවත් තරම්. මේ පංචශීලය ආරක්ෂා කරන්න. ඊට පස්සේ භාවනා කරනවා නම් ඕක ඥාතියා කරනවා තමයි ඉන්නේ. මහත්තයා ඥාතියම මේක සමාහට දැන් කට් වෙයි. හොඳයි ගුරුතුමනි. ඔක සමෝහය කතා කරමු දෙමු. සමෝහය හරි ගමනේ පර්සනල් හරි ගමනේ තුස්තමාත්‍යත් එක්ක කතා කරන්නකෝ. හොඳයි ගුරුතුමා. හරි.